අද දින ඩල සලාපෙරු මැත්තුමත් මමත් බන්දුල ගුණවර්ධන මැතිතුමත් ශ්‍රී ලංකාවෙන් නික්ම යනවා. අන්තර් පාර්ලිමේන්තු සංගමයේ මහලේකම් මාටින් චුංගොම් මහතාව හමුවන්නට ස්විට්සර්ලන්තයට මාර්තු 31 වෙනිදා උදෑසන 11:00ට අපිට හමුවීම ලබා දීලා තියෙන්නේ. අපි ඉදිරිපත් කරන පෙත්සමේ වර්තමාන කතානායකවරයා විසින් ඒකාබද්ධ විපක්ෂයේ මන්ත්‍රීවරුන්ට කරන අසාධාරණකම් ගැන අසාධාරණකම් හතක් ගැන අපි විස්තර කරලා තියෙනවා. පළවෙනි දේ තමයි අංකගණිත ප්‍රශ්නේ. අපට ඒකාබද්ධ විපක්ෂයේ මන්ත්‍රීවරුන් 52ක් සිටියේදී මන්ත්‍රීවරුන් 16ක් සිටින දෙමළ ජාතික සන්ධානයේට විපක්ෂ නායක ධූරයත් මන්ත්‍රීවරුන් 6ක් පමණක් සිටින ජයිපෙට විපක්ෂයේ ප්‍රධාන සංවිධායක ධූරයත් ලබා දීම. දෙක, පාර්ලිමේන්තුවේ අපිට කතා කරන්න කාලය ලබා නොදීම. අයවැය විවාදේ තමුන්නාන්සලා දැක්කා 52ටත් දවසට පැයයි, 6 දෙනාටත් දවසට පැයයි. 3, කමිටුවල නිසි නියෝජනයක් ලබා නොදීම. අපි කෝපයක් ගත්තොත් ජයිපේ අය 6 දෙනාගෙන් 4 දෙනෙක්ම ඉන්නවා සභාපතිකමත් ජයිපෙට. හැබැයි අපේ 52ටම දුන්නේ අවස්ථා දෙකයි. ඊළඟට 4 වෙනුව පක්ෂ නායකයන් විදිහට අපිට පිළිගැනීමක් ලබා දීලා නැති නිසා අර අනුරු කුමාර මන්ත්‍රීතුමා දිනපතා කරන විශේෂ ප්‍රකාශ කිරීමේ අවස්ථාව ඒකාබද්ධ විපක්ෂයේ ඉන්න පක්ෂ නායකයන්ට අහිමි වෙලා තිබෙනවා. ඊළඟට 5 වෙනුව අපි ප්‍රශ්නයක් ඇහුවම උත්තර දෙන්න දීර්ඝ කාලයක් ගන්නවා. අපි දෙසැම්බර් මාසේ, නොවැම්බර් මාසේ ලබා දුන්නු ප්‍රශ්නවලට තමයි මාර්තු මාසේ උත්තර දෙන්නේ. හැබැයි උත්තරේ ගන්න අපි පාර්ලිමේන්තු ගියාම විශේෂ භාර අමාත්‍යවරයා පාර්ලිමේන්තු එන්නේත් නැහැ. විපක්ෂයේ ආණ්ඩු පක්ෂයේ සංවිධායකවරයා නැගිටලා තව මාසයක් කල් දෙන්න කියලා කාලය ලබා ගන්නවා. ඒක ඒ හරයි ප්‍රශ්නේ තියෙන අදාළභාවය කාලයත් එක්ක විනාශ වෙනවා. 6 වෙනුව තමුන්නාන්සලා හොඳටම දන්නවා අගමැතිතුමා ලබා දෙන ආදර්ශය අනුව යමින් සියලුම ඇමතිවරු වගේ සියලුම කියන්න බෑ සාතිශය බහුතරයක් ඇමතිවරු කොහෙද යන්නේ කියලා ඇහුවම මල්ලේ පොල් කියලා තමයි උත්තර දෙන්නේ. ඒකට අවශ්‍ය ආදර්ශය දෙන්නේ අගමැතිතුමා. අගමැතිතුමා පාර්ලිමේන්තුවේ නැගිටලා කියනවා අද ප්‍රශ්නෙට දෙන උත්තරේ අදාළද නැද්ද කියලා ප්‍රශ්න කරන්න අයිතියක් නැහැ. අපි දෙන උත්තරේ බාර ගන්න ඕනේ. අපි එතුමගෙන් අහනවා ඉන්දියානු පාර්ලිමේන්තුවේ ඉන්දියානු මහාමාර්ග අමාත්‍ය නිටින් ගඩ්කාර් ශ්‍රී ලංකාවේ අගමැතිවරයා ඉන්දියාවේ සංචාරය කරන අතරේ හනුමා පාලමක් ඉදි කරනවා කියලා තීරණය කරා කියලා ඉන්දියාවේ පාර්ලිමේන්තුවට කියනවා. අපේ මහාමාර්ග ඇමතිවරයා එහෙම තීන්දුවක් නැහැ කියලා අපේ පාර්ලිමේන්තුවට කියනවා. මේ දෙකෙන් මොකක්ද ඇත්ත කියලා ප්‍රශ්නෙට උත්තරේ තමයි එතුමා එහෙම ඉන්දියාවේ පාර්ලිමේන්තුවට කිව්වාය කියන්න ඔබතුමා හින්දි දන්නවද? මටත් කියන්න තිබ්බා දිල්තෝ පාගල්ලේ කුච් කුච් හෝතායි කියලා. හැබැයි එතුමා කවටෙක් වෙන මට්ටමටම මටත් කවටෙක් වෙන්න බෑ. මට කොළඹ දිස්ත්‍රික්කයේ ජනතාව 199,000 මනාපි දීලා පාර්ලිමේන්තුවේ ඇවි ඒ ජනතාවගේ ගෞරවය රැකීමේ වගකීමක් මට තියෙනවා. ඒ නිසා මට සිද්ධ වුණා ගරු අගමැතිතුමනි විහිළු සැපෙව්වාට බොහොම පින් කියලා නියඬ වෙන්න. හැබැයි එතුමා අහන ප්‍රශ්නෙට උත්තර දෙන්නේ නැහැ කියන එකට මේක තමයි හොඳම වෙන එකක්. නිතින් ගඩ්කාර් 2015 දෙසැම්බර් 16 පාර්ලිමේන්තුවේ ඇහුවේ මොකක්ද කියන එක දැනගන්න මම හින්දි දැනගන්න ඕනි නෑ. පාර්ලිමේන්තුවේ හින්දි භාෂාවට අමතරව ඉංග්‍රීසි භාෂාවෙන් සියලු වාර්තා හැන්ඩ්සඩ් වාර්තා තියෙනවා. ලංකාවේ සිංහල, දෙමළ, ඉංග්‍රීසි කියන භාෂා තුනේම හැන්ඩ්සඩ් වාර්තාව තියෙනවා. ඉන්දියාවේ ඉංග්‍රීසි සහ හින්දි භාෂාවලින් හැන්ඩ්සඩ් වාර්තාව පවත්වාගෙන යනවා. ඉතින් වෙබ් අඩවියට ගියාම මම තොරතුරු හොයාගත්තේ ඉන්දියානු පාර්ලිමේන්තුවේ හැන්ඩ්සඩ් වාර්තා පරීක්ෂා කරලා. මුලින්ම මාධ්‍යවල ගියා ඉන්දියාවේ ඉන්ඩියන් එක්ස්ප්‍රස් කියන පුවත්පතෙන් තමයි මම කතාව බලාගත්තේ මුලින්ම. ඊට පස්සේ මම ඒක තහවුරු කරගන්න මම ඉන්දියානු හැන්ඩ්සඩ් වාර්තාවේ ඉංග්‍රීසි පිටපත කියෙව්වා. අපි ඉංග්‍රීසි නෑයි කියෙමු. ඕකට තමයි අපි තානාපති කාර්යාලයත් තියලා තියෙන්නේ. ඒතර අගමැතිතුමාට මෙහෙම ප්‍රකාශයක් කරාද නැද්ද කියලා දැනගන්න පාර්ලිමේන්තුවේ නිට්නි ගඩ්කාර ඇමතිතුමා කළ කතාව හින්දි භාෂාවට පරිවර්තනය කරන්න එකම එක හින්දි දන්නා නිලධාරියෙක්වත් ඉන්දියාවේ තිබෙන ශ්‍රී ලංකා තානාපති කාර්යාලේ නැතිනම් මොකද්ද මේ රාජ්‍යතාන්ත්‍රික වෙනසක් ඇති කරා කියන්නේ? මුල් කාලේ අපිට බැන බැන ඉන්න තිබ්බා. හැබැයි දැන් මාස 15ක්ම ගත වෙලා දැන් ඉතින් අපිට බයින්නව වෙනුවට ඔවුන් අපි හරි නිලධාරීන් බඳවගෙන නැහැ කියමු. ඔවුන්ට පුළුවන් බඳවා ගන්න.
විදේශ සේවයේ අනිවාර්යෙන් විශාල පිරිසක් ඉන්නේ කොන්ත්‍රාත් පදනමට ගන්නයි. තාවකාලිකව ගන්නයි. අපේ ආණ්ඩුවෙන් පත් කරලා හිටිය කට්ටිය ඔක්කොම මෙතුමල්ලා අස්කරා. ඒතර එතුමල්ලා අරන් තියෙන්නේ චීනෙට යවන්නේ මැන්ඩරින් බෙරියයිද? ඉන්දියාවට යවන්නේ හින්දි බෙරියයිද? ලංකාවේ ජනගහනේ මං හිතන්නේ 100%කට වඩා හින්දි පුළුවන්. බොහෝ දෙනෙක් හින්දි ඉගෙන ගන්න වෙන මොකටවත් නෙවෙයි, රාජ්‍යතාන්ත්‍රික සේවයට යන්න නෙවෙයි, හින්දි චිත්‍රපටි තීරුම් ගන්න. සමහර කට්ටිය හින්දි භාෂාව පාඨමාලාවක් කරලා නැහැ. අර මම කිව්වා වගේ හින්දි චිත්‍රපටි බලලව අර දිල් තෝ පාගල්ලේ කුච් කුච් හෝතාය බලලව හින්දි ඉගෙනගෙන තියෙනවා. ඒ නිසා අගමැතිතුමාට හින්දි දන්නේ නැත්නම් අපේ කැලණි විශ්වවිද්‍යාලේ කතිකාචාර්යවරු ඉන්නවා හින්දි භාෂාව ඉගෙන ගන්න. මං කියන්නේ අගමැතිතුමාට කියලා හින්දි ඉගෙන ගන්න කියලා. ඒ කතිකාචාර්යවරුන්ගේ සේවය ලබාගෙන හරි නිතින් ගඩ්කාර එතුමා ගැන මොකද කිව්වේ කියලා හොයලා බලන්න වෙනවා. ඉතින් ඒ ප්‍රකාශය කරලා මාස 4ක් යද්දි අගමැතිතුමාගේ නම කියලා කරපු ප්‍රකාශයේ මොකද්ද කිව්වේ කියලා හොයාගෙන නැත්නම් අනේ අපේ විදේශ සේවයට බුද්ධං සරණේ සරණයි කියලා තමයි අපිට කියන්න වෙන්නේ. මම ඊළඟට